අද අපි රසගුල්ලා හදමු. රසගුල්ලා කියන්නේ ඉන්දියාවේ රසවත් කැවිලි විශේෂයක්. ඒකට අවශ්‍ය වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. සම්පූර්ණ යොදේ සහිත එළකිරි ලීටර් 1.5ක් රත් කරගන්න. කිරි ටික හොඳින් රත් වෙනකොට ඒකට දෙහි ගෙඩියක යුෂ එකතු කරන්න. දැන් මේ විදිහට හොඳට කලවම් කරන්න. වතුරයි කිරි දැන් වෙන් වෙලා තියෙන්නේ. දැන් අපි ලිප නිවා ගමු. වාජනයක් උඩින් පෙනේරයක් තියන්න. ඊට පස්සේ උඩින් මේ වගේ රෙදි කෑල්ලක් එලන්න. මේකේ තියෙන දෙහි රස ඉවත් කරගන්න වතුර කෝප 2ක් විතර මේ විදිහට එකතු කරන්න. මිරිකලා හොඳට වතුර ටික ඉවත් කරගන්න. දැන් මේක ටික වෙලාවක් අපි පැත්තකින් එල්ලලා තියමු. එතකොට මේකේ තියෙන ඉතුරු වතුර ටිකත් ඉවත් වෙනවා. දැන් අපි sugar syrup එක හදමු. මේ වගේ භාජනයකට වතුර ලීටර් 1ක් එකතු කරන්න. ඒකට සීනි ග්‍රෑම් 500කුත් එකතු කරන්න. එනසාලට කිහිපයක් මේ විදිහට තලාගෙන sugar syrup එකට එකතු කරන්න. මේ තියෙන්නේ වතුර ඉවත් කරපු රසගුල්ලා මික්ෂර් එක. හොඳට අල්ලෙන් මෙන්න මේ විදිහට නීට් කරගන්න. විනාඩි 15ක් පමණ හොඳින් නීට් කරගන්න. දැන් මේ වගේ චූටි බෝල හදාගන්න. මේවා sugar syrup එකේ තැම්මෙනකොට ටිකක් ලොකු වෙනවා. ඒකින්ද චූටි බෝල හදාගන්න. උණු වෙන sugar syrup එකට බෝල එක පැකින් මේ විදිහට දාන්න. වැඩි ගින්දරේ රසගුල්ලා ටික විනාඩි 15ක් පිස ගන්න. අඩු ගින්දරේ තවත් විනාඩි 10ක් පිස ගන්න. මේ රසගුල්ලා රෙෆ්‍රිජරේට් කරලා ඔයාලට සතියක් පමණ තියාගන්න පුළුවන්. මේ රෙසිපි එක ඔයාලත් ගෙදර try කරන්න. මේ වීඩියෝ එක like කරන්න, තවත් කෙනෙකුට බලන්න share කරන්න. මගේ YouTube channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න.